හෙලෝ ඔයාලන් හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා codeJunction YouTube video channel එකට. මම ජනිත් ෆර්නෑන්ඩෝ codeJunction team එකෙන්. ඉතින් මේ video series එකේ මම බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට Arduino පිළිබඳව basic එකේ ඉඳලම advanced මට්ටම දක්වා සිංහලෙන් කියලා දෙන්න. ඉතින් මේ video එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඉස්සෙල්ලාම Arduino IDE එක download කරගන්න කොහොමද කියලා ඔයගලන්ට විස්තර ඇතුව කියලා දෙන්න. ඉස්සෙල්ලාම යමු browser එකට. මෙතන අපි Arduino official web page එකට යමු. ඉතින් Arduino official web page මම මේකේ link එක පල්ලෙහා description box එකේ දාන්න. අපි මෙතන software කියන tab එකේ downloads කියන එකට යමු. මෙතන පල්ලෙහා තියෙනවා බලා ගන්න විවිධ options කිහිපයක්. මම Windows පාවිච්චි කරන හින්දා අපි මේ link එකට අපි යමු. මෙතන පල්ලෙහා තියෙනවා just download ඒක ඔබන්න. එතකොට ටික වෙලාවකින් ඔයාලා මෙතන side එකේ පෙන්නයි මේක download වෙනවා. හරි මගේ installation file එක දැන් download වෙලා ඉවරයි. මේ තියෙන්නේ මම download කරගත්ත installation file එක. මේක double click කරලා setup එක run කරලා බලමු. එතන click කරන්න. එතන මේ අවශ්‍ය කරන දේවල් ටික ටික් කරලා තියෙනවද කියලා බලන්න. එතන මම මේකේ location එක දාගන්නවා F drive එකට. මගේ දේශීය තකා. එතන Arduino කියන folder එක ඇතුලේ මම දාගන්නවා මේක. මම install කරන්න තියෙන්නේ මේකට වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඔයාලන්ට පේනවා විනාඩියක් වගේ කාල සීමාවක් තමයි මේකට යන්නේ. හරි දැන් ඔයාලන්ට පේනවා මගේ setup එක දැන් install වෙලා ඉවරයි. මෙතන close කරගන්න. හරි දැන් installation එකෙන් පස්සේ ඔයාලන්ට පේනවා මෙතන desktop එකේ Arduino shortcut එක create වෙලා තියෙනවා. අපි ඒකෙන් Arduino software එකට ඇතුල් වෙමු. මේක තමයි Arduino software එක. මෙතන ඔයාලන්ට පේනවා basic codes වගේ auto generate කරලා තියෙනවා. මම මේ ගැන ඔයාලන්ට ඉදිරි videos වලදී කතා කරන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ Arduino boards පිළිබඳ කෙටි විස්තරයක් කරන එක. එතකොට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ අවශ්‍යතාවය පරිදි ඔයගලන්ට ගැලපෙන Arduino board එකක් මිලදී ගන්න. මේ වීඩියෝ එකෙන් ඔයගලන් කිසියම් දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඔයගලන් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.